ලෑන්ඩ් රෝවර් ඩිෆෙන්ඩර් ගැන දෙවෙනි කොටස තමයි මේ පළවෙනි කොටස මෙතනින් බලන්න एक दस समस्या सूत होने इधर ला लैंड रोवर 110 मॉडल के निष्पादन करने लैंड रोवर सीरीज 3 मॉडल का निष्पादन वेना अतरे मार खालीन मॉडल वाला थी बुना लीफ स्प्रिंग्स वेनु अट कोइल स्प्रिंग्स आव में मॉडल लेके व्हील बेस का अनु शॉर्ट व्हील बेस लॉन्ग व्हील बेस सह पिकअप मॉडल्स नाम कर ला थी बुना ए अनु व्हील बेस का अंगाल अनु देखा है दशमा नामे अकुन शॉर्ट व्हील बेस मॉडल लेके लैंड रोवर 90 विधि हटत व्हील बेस का अंगाल लेके से 10 अकुन लॉन्ग व्हील बेस मॉडल लेके लैंड रोवर 110 विधि हटत व्हील बेस का अंगाल 127 अकुन फोर डोर पिकअप मॉडल लेके लैंड रोवर 127 विधि हटत है निनुना सीरीज 3 मॉडल लेके वडा मे मॉडल लेके दुना विनस्कम विधि हट सिंगल पीस विंडस्क्रीन एकक फुल लेंथ बोनट एकक अलूत रेडिएटर ग्रिल डिजाइन एकक अलूत इंटीरियर एकक पर्मनेंट फोर व्हील ड्राइव सिस्टम एकक सह व्हील लार्ज एक्सटेंशंस अंदुन्नला देन्न पुलुवन मीट अमतरव अलूत इंजिन स्लीप एकक सह लैंड रोवर जीप एकक इस्सल्लाम आव ऑटोमेटिक ट्रांसमिशन एक एन्ने मे मॉडल्स वल मे मॉडल्स वलट फ्यूल इंजेक्शन सिस्टम एक सहित अलूत 2.5 लीटर डीजल इंजिन एकक सह 3.5 लीटर रोवर V8 इंजिन एकक अतुलत वेला तिबुना मे मॉडल सीरीज एके काउंटी स्पेसिफिकेशन एकक कलिन काउंटी स्पेसिफिकेशन एक वगेम टिकक सप पहासो इलक्क करला हदला तिबुना ए अनुव काउंटी स्पेसिफिकेशन एकट अलूत साइड स्टिकर्स पेंट ऑप्शंस अलूत व्हील्स सह बाइक रैक्स अतुलत उपकरण मोबाइल वर्कशॉप सह गिनी व्यापार वाहन मे मॉडल निष्पादन एक दस समय से आसुन नाम है ये लैंड रोवर डिस्कवरी मॉडल का तो ना दी मतलब लैंड रोवर के नाम गए ना प्रश्न आ कहती है ना ඒ තමා ඒතෙක් ලෑන්ඩ් රෝවර් කියලා හැදුව ජීප් එකට දාන නම ගැන. ඒ අනුව ලෑන්ඩ් රෝවර් සමාගමේ පරණම ජීප් එක ඩිෆෙන්ඩර් කියන නමින් 1990 දී වෙනද පොලොට් නිකුත් වෙනවා. කලින් ආව ලෑන්ඩ් රෝවර් 90, ලෑන්ඩ් රෝවර් 110 සහ ලෑන්ඩ් රෝවර් 127 මොඩල්ස් ඊට පස්සේ ඩිෆෙන්ඩර් 90, ඩිෆෙන්ඩර් 110 සහ ඩිෆෙන්ඩර් 130 නමින් හැඳින්වුණා. මේ ඩිෆෙන්ඩර් මොඩල්ස් ආව කාලය ඇතුළත ලෑන්ඩ් රෝවර් සමාගමේ අයිතිය බ්‍රිටිෂ් ලේලන්ඩ්, BMW, Ford සහ Tata කියන කම්පැනිස් අතර මාරු වෙනවා. මේ නිසා ඩිෆෙන්ඩර් මොඩල්ස් වල එන්ජින් ඔප්ෂන්ස් 8ක් දකින්න ලැබෙනවා. මේ එන්ජින්ස් අතර BMW Jaguar සහ Ford engines පවා දකින්න ලැබුණා. මේ engines වලින් ජනප්‍රිය මේවා විදිහට Land Rover 130 model එකට ආව 200 TDI engine එකත් 1994 දී නිකුත් වුණ 300 TDI engine එකත් නම් කරන්න පුළුවන්. නමුත් මේ engines Euro 3 emission regulations වලට නොගැලපෙන නිසා TDI engine එක වෙනුවට අලුත් engine එකක් නිෂ්පාදනය කරනවා. ඒ තමයි 1998 දී හඳුන්වලා දුන්න 2.5 liter 5 cylinder TD5 turbo diesel engine එක. මේ engine එක control කරන්න ECU එකක් යොදලා තිබුණා. Land Rover රසිකයෝ මේ ECU systems දුෂ්කර පරිසර වල භාවිත කරද්දී සවුත් වෙන්න පුළුවන් කියලා සැක කරත් පරණ ලෑන්ඩ් රෝවර් වල ගුණාංග එහෙමම ආරක්ෂා කරගෙන තිබුණ මේ අලුත් මොඩල් එකේ එහෙම කිසිම ප්‍රශ්නයක් උද්ගත වුණේ නැහැ. 2002 වසරේදී චුට්ටක් අප්ඩේට් වුණ ඩිෆෙන්ඩර් එකට ABS, ට්‍රැක්ෂන් කන්ට්‍රෝල් සහ AC වගේ දේවල් වගේම කවුන්ටි ස්පෙસિෆිකේෂන් එකක් ඇතුළත් වෙලා තිබුණා. පරණ ලෑන්ඩ් රෝවර් මොඩල් වල තිබුණ පිටුපස 2 පීස් ඩෝ එක වෙනුවට සිංගල් පීස් ඩෝ එකක් ඩිෆෙන්ඩර් එකට යොදලා තිබුණා. 2007 වසරේදී එමිෂන් රෙගියුලේෂන්ස් වලට ගැලපෙන විදිහට TD5 එන්ජින් එක ඉවත් කරලා ඒ වෙනුවට Ford Dura Torque line එකේ turbo engines ඩිෆෙන්ඩර් සඳහා එකතු වෙනවා. මේ එන්ජින්ස් Ford Puma engines කියලා හඳුන්වනවා. පූමා එන්ජින් එක කලින් එන්ජින්ස් වලට වඩා උස වැඩි වීම නිසා මේ ඩිෆෙන්ඩර් එකේ බොනට් එකේ පවර් ඩෝම් ඩිසයින් එකක් දකින්න ලැබුණා. මීට අමතරව 1983 සිට ආව ඉන්ටීරියර් එකත් මේ මොඩල් එකේදී අලුත්ම විදිහට වෙනස් වෙලා තිබුණා. ඒ වගේම අලුත් ඩෑෂ්බෝඩ් එක සහ වෙන්ටිලේෂන් සිස්ටම් එක නිසා 1950 ගණන් වල සිට වින්ස්ක්‍රීන් එක යටින් තිබුණ එයා ෆ්ලැප්ස් මේ අලුත් ඩිෆෙන්ඩර් එකේදී අයින් කරලා තිබුණා. නමුත් පරණ මොඩල් එක වගේම පෙනෙන්න ඕන නිසා ඒ ෆ්ලැප්ස් වල අවුට්ලයින් එක පමණක් පෙනෙන්න නිෂ්පාදනය කරලා තිබුණා. 2012 ඩිෆෙන්ඩර් මොඩල් එක රිලීස් වෙනවත් එක්කම අලුත්ම ඩිෆෙන්ඩර් මොඩල් එක ඩිසයින් කරනවා කියලා ලෑන්ඩ් රෝවර් සමාගම ප්‍රකාශ කරනවා. මේ 2012 මොඩල් එකේදී ZSD422 එන්ජින් එකක් ලෑන්ඩ් රෝවර් වාහනයක ඉස්සෙල්ලම ආව DPF සිස්ටම් එකක් යොදලා තිබුණා. ඩිෆෙන්ඩර් කියන නමේ තේරුම ආරක්ෂකයා කියන එක. මේ නමට ගැළපෙනම විදිහට ආව ස්පෙෂල් මොඩල් එකක් විදිහට ඩිෆෙන්ඩර් ආමර්ඩ් වර්ෂන් එක පෙන්වන්න පුළුවන්. AK-47 සහ M16 රයිෆල්ස් සහ අත්බෝම්බ වලින් පවා ආරක්ෂාව දෙන්න මේ මොඩල් එක ඩිසයින් කරලා තිබුණා. 1948 සිට වසර 68ක නිෂ්පාදන කාලයකුත් මිලියන 2කට වඩා වාහන නිපදවීමෙන් පස්සේ 2016 ජනවාරි 29 වෙනිදා අවසන් ලෑන්ඩ් රෝවර් ඩිෆෙන්ඩර් මොඩල් එක සොලිහුල් ප්ලාන්ට් එකෙන් නිකුත් වෙනවා. ඉස්සෙල්ලම විකුණපු ලෑන්ඩ් රෝවර් එකට සමාන කොළපාටකින් සහ පළවෙනි මොඩල් එකේ තිබුණ නම්බර් ප්ලේට් එකට සමාන නම්බර් ප්ලේට් එකකින් මේ අන්තිම මොඩල් එක රිලීස් වෙලා තිබුණා. ලෑන්ඩ් රෝවර් සමාගම 2011 වසරේදී ඉදිරිපත් කරපු ලෑන්ඩ් රෝවර් DC 100 කියන කන්සෙප්ට් එක මත මේ අලුත් ඩිෆෙන්ඩර් එක ඩිසයින් වෙලා තියෙනවා.
ඒ අනුව පරණ ඩිෆෙන්ඩර් මොඩල් වලට වඩා හුරු බූටි හැඩයක් සහ සර්ව පහසුවක් ඇතුව මේ මොඩල් එක 2019 දී රිලීස් වෙනවා. ඩිෆෙන්ඩර් 90 සහ ඩිෆෙන්ඩර් 110 විදිහටම ෂෝට් වීල් බේස් සහ ලොง වීල් බේස් මොඩල් දෙක නම් කරලා තියෙනවා. මේ අලුත් ඩිෆෙන්ඩර් එකේ පරණ මොඩල්ස් වලට වගේ චැසී එකක් එන්නේ නැහැ. ඒ වෙනුවට ශක්තියෙන් වැඩි මොනෝකොක් ඩිසයින් එකක් යොදාගෙන තියෙනවා. වාහනේ පුරාම පිහිටවපු ECUs 85කින් කන්ට්‍රෝල් වෙන අලුත් ඩිෆෙන්ඩර් එකේ ලෑන්ඩ් රෝවර් වාහනවලටම ආවේනික ටෙරේන් රෙස්පොන්ස් සිස්ටම් එකක්, ඉලෙක්ට්‍රොනික ට්‍රැක්ෂන් කන්ට්‍රෝල්, ඇඩ්ජස්ටබල් එයා සස්පෙන්ෂන් සිස්ටම් එකත් එක්ක මිලිමීටර 900ක වේඩින් ඩෙප්ත් එකක්, ඇක්ටිව් ඩිෆරෙන්ෂල් එකක්, රාත්තල් දසදහසක බරක් අදින්න පුළුවන් රිමෝට් කන්ට්‍රෝල් වින්ච් එකක් ඇතුළත් වෙනවා. ඒ වගේම අලුත්ම ටෙක්නොලොජිස් වලින් සන්නද්ධ වුණත් පරණ ඩිෆෙන්ඩර් වගේම සුපිරි ඕෆ්රෝඩ් හැකියාවක් මේ අලුත් ඩිෆෙන්ඩර් එකේ තියෙනවා. මේ ඩිෆෙන්ඩර් එකේ ඩිසයින් එක සම්පූර්ණයෙන්ම වගේ වෙනස් වෙලා තියෙනවා. ඒ අනුව අලුත් හෙඩ් ලයිට්ස්, අලුත් රියර් ලයිට්ස් සහ සයිඩ් ප්‍රොෆයිල් එකක් දකින්න පුළුවන්. ක්‍රොස් කවුල් බීම් ඩෑෂ්බෝඩ් එකක්, USB පෝට්ස්, ඩිජිටල් ඉන්ස්ට්‍රුමන්ට් පැනල් වගේම ඕනම විදිහකට වෙනස් කරන්න පුළුවන් ඉන්ටීරියර් එකක් අලුත් ඩිෆෙන්ඩර් එකේ දකින්න ලැබෙනවා. මේ අලුත් ඩිෆෙන්ඩර් එකේ ඩිසයින් එක ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ලෑන්ඩ් රෝවර් වාහනයක ආව පළවෙනි හයිබ්‍රිඩ් සිස්ටම් එක එන්නේ මේ අලුත් ඩිෆෙන්ඩර් මොඩල් එකේ. ඒ තමයි ඩිෆෙන්ඩර් 90 සහ ඩිෆෙන්ඩර් 110 මොඩල් දෙකේ P400 ස්පෙસિෆිකේෂන් එකට එන 3 ලීටර් ඉන්ලයින් 6 එන්ජින් එකත් එක්ක එන මයිල්ඩ් හයිබ්‍රිඩ් සිස්ටම් එක. ඩිෆෙන්ඩර් 90 මොඩල් එක හයිබ්‍රිඩ් විදිහට පමණක් මිලදී ගන්න පුළුවන්. ඩිෆෙන්ඩර් 110 මොඩල් එකට හයිබ්‍රිඩ් සිස්ටම් එකට අමතරව 2 ලීටර් ඉන්ලයින් 4 එන්ජින් එකක් ඇතුළත් වෙනවා. මීට අමතරව එක්ස්ප්ලෝරර්, ඇඩ්වෙන්චර්, කන්ට්‍රි සහ අර්බන් විදිහට ඔප්ෂන්ස් පැක් එක මේ ඩිෆෙන්ඩර් එක මිලදී ගන්න පුළුවන්. 4 speed high සහ 4 speed low විදිහට 2 speed 4 wheel drive system එක, ටයර්ස් වලට නැතුව ට්‍රාන්ස්මිෂන් එකට යොදලා තිබුණ හෑන්ඩ් බ්‍රේක් එක, ඇලුමිනියම් මිශ්‍ර නොදිරන බොඩි එක වගේම වෝටර් ප්‍රූෆ් ඉලෙක්ට්‍රික් වයරින් එක ලෑන්ඩ් රෝවර් වලටම ආවේනික ලක්ෂණ වෙනවා. මේ ලෑන්ඩ් රෝවර් වාහන අවශ්‍යතාවය අනුව ඕනම විදිහකට වෙනස් කරලා භාවිත කරන්න පුළුවන් කියලා ලෝකේ පුරාම ගොඩක් ප්‍රසිද්ධයි. මේකට හේතුව වුණේ ඊටාම සාර්ථක එන්ජින් සහ ට්‍රාන්ස්මිෂන් සිස්ටම් එක වගේම ඊටාම ශක්තිමත් චැසි එක. වෙනස් විදියකට හදුව ලෑන්ඩ් රෝවර්ස් අතර ලැම්බියුලන්ස්, ගිනි නිවීම රථ, බෝට්ටු, ආපදා රථ, යුද්ධ වාහන, ට්‍රැක්ස් දාපු ජීප්ස්, ලොකු ට්‍රැක්ටර් ටයර්ස් ආව ෆොරෙස්ට් රෝවර්ස්, හෝවර් ජීප්ස් සහ රේල් රෝඩ්, ඒ වගේම දියුණු වෙමින් පවතින රටවල් වලට සේවය කරන්න ගිය රෙඩ් ක්‍රොස් සහ යුනයිටඩ් නේෂන්ස් වගේ සංවිධාන භාවිත කරෙත් ලෑන්ඩ් රෝවර් වාහන. මේ නිසා පස්සේ කාලෙක ලෝක ජනගහනයෙන් 60% දෙනා ඉස්සල්ලාම දැකපු වාහනේ ලෑන්ඩ් රෝවර් එකක් විදිහට සැලකෙනවා. ලෑන්ඩ් රෝවර් වාහනවල හොඳ රසිකයෝ වෙන්නේ එංගලන්ත රජපෞල. මේ නිසා රජපෞලට වාහන නිපදවීමේ වොරන්ට් එකක් වෙනත් එංගලන්ත වාහන කම්පැනි වල වගේම ලෑන්ඩ් රෝවර් සමාගමත් සතු වෙනවා. මෑතකදී මීගේ ෆිලිප් කුමාරයත් ලෑන්ඩ් රෝවර් වාහනවල හොඳ රසිකයෙක්. ඒ නිසාම තමන්ගේ අවමංගල රථය විදිහට භාවිත කරන් ස්පෙෂල් ලෑන්ඩ් රෝවර් ඩිෆෙන්ඩර් 130 TD5 මොඩල් එක 2017 දී ඔහු විසින්ම ඩිසයින් කෙරුණා. 1955 දී ලන්ඩන් සිට සිංගප්පූරුව දක්වා ගොඩබිම හරහා ගියේ වැඩිම දුර ධාවනය කරන්නේ ලෑන්ඩ් රෝවර් ජීප් එකක්. ලෑන්ඩ් රෝවර් සමාගම පසු කාලීනව බ්‍රිටිෂ් ලේලන්ඩ්, BMW, Ford සහ Tata කම්පැනිස් වලට අයිති වෙනවා. ලෑන්ඩ් රෝවර් කියන වාහනේ 1947 සිට 1978 දක්වා නිෂ්පාදනය වෙන්නේ රෝවර් සමාගමේ ඕෆ්-රෝඩ් වාහන විදිහට. 1967 දී ලේලන් කම්පැනියෙන් මිලදී ගන්න ලෑන්ඩ් රෝවර් කියන නම ලේලන් කම්පැනි බ්‍රිටිෂ් ලේලන්ඩ් වීමත් එක්ක 1978 දී වෙනම කම්පැනියක් විදියට හැඳින්වෙනවා. මේ නිසා ඔරිජිනල් ලෑන්ඩ් රෝවර් බැජ් එකේ තිබුණ පුංචි ඩෑෂ් එක නැති වෙනවා. ඉන්පසු 1994 දී රෝවර් සමාගම බංකොලොත් වීම නිසා BMW සමාගමට ලෑන්ඩ් රෝවර් අයිති වෙනවා. BMW සමාගම ලෑන්ඩ් රෝවර් වාහනවල දියුණුවට ලොකු සේවයක් කරනවා. නමුත් දිගටම පාඩු ලබන නිසා BMW සමාගම 2000 වසරේදී මිනි හැරෙන්න අනිත් රෝවර් කොටස් විකුණනවා. මේ නිසා ලෑන්ඩ් රෝවර් සමාගම ඇමරිකාවේ ෆෝඩ් විසින් මිලදී ගන්නවා. 2008 වසරේදී ෆෝඩ් සමාගම ඔවුන්ට අයිති වෙලා තිබුණු එංගලන්තයේ තවත් පරණ කම්පැනියක් වුණ ජැගුවා කම්පැනියත් ලෑන්ඩ් රෝවර් කම්පැනියත් දෙකම එකට විකුණනවා. මේ කම්පැනිස් දෙකම මිලදී ගන්න ඉන්දියාවේ ටාටා කම්පැනිය විසින්. ඒ ස්ටර්ලින් පවුම් බිලියන 1.7කට. ටාටා සමාගම 2013 වසරේදී ජැගුවා සහ ලෑන්ඩ් රෝවර් කම්පැනිස් දෙකම එකතු කරලා ජැගුවා ලෑන්ඩ් රෝවර් ලිමිටඩ් එක නිර්මාණය කරනවා. මේ වෙනකොටත් ලෑන්ඩ් රෝවර් සමාගම අයිති ටාටා සමාගමට. මේත් එක්කම ලෑන්ඩ් රෝවර් ඩිෆෙන්ඩර් ගැන අද එපිසෝඩ් එක මෙතනින් අවසන් වෙනවා. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා subscribe කරන්න. තවත් අලුත්ම වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙමු.